ගයිස්, ඔන්න ඉතින් අදත් ඇවිත් තියෙනවා ක්‍රිකට් පාරක් ගහන්න. අද ඉතින් වර්ල්ඩ් කප් එකක් ඉතින් තමයි මැච් එක කියන්නේ. ෆයිනල් එකත් එක කියන්නේ. අපි ඉතින් මුලින්ම ටොස් එක දාමු. විශේෂ දැනුම් දීමක්. අපේ දිනුගාගේ චැනල් එකක් තියෙනවා. ඒක පහළ කමෙන්ට් එකේ පහළෙහා තියෙන කමෙන්ට් එකේ මම ලින්ක් එක දාන්නම්. ඔයාලා ඉතින් ඒගොල්ලෝ එයාගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා තියාගන්න. සුපිරි වීඩියෝ ටිකක් එනවා. සුපිරි වීඩියෝ ටිකක් එනවා ඈ. සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා තියාගන්න එයාගේ. ගායිස් ඉතින් ඔන්න ඉතින් අපි අද ටොස් එක දාන ගමන් ඉන්නේ. මෙහෙමයි සීන් එක යන්නේ. මම තමයි මුලින්ම මම ඒ කියන්නේ මෙයයි තමයි මුලින්ම ගහන්නේ. මේ දෙන්නා දිනන එක්කෙනා මාත් එක්ක ගහන්න ඉන්නේ. අන්න එහෙම තමයි ගායිස් වීඩියෝ එක යන්නේ. එහෙනම් ඉතින් අපි මැච් එකක් ගහමු. ඔන්න ඉතින් අපි බෝලේ හොයන්න අපේ තුන්වෙනි ගහපු ෂොට් එකට බෝල් නැති වුණා. ඇයි කොහොම හරි බෝල් හොයාගත්තා නේ තුන්වෙනි. බෝල් හොයාගත්තා නේ. හරි එහෙනම් අපි ආපහු මැච් එකට යන් ඈ. ලකුණු කීයද තුමිනේ? හයයි. ලකුණු හයයි. එක බෝලයි. බෝල් දෙකයි. බෝල් දෙකයි ලකුණු හයයි. මෙහෙමයි ගයිස් වෙන්නේ අපි වන් ඕවර් මැච් එකක් ගහන්නේ ගයිස්. ඉතින් කියනවා ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න, ලයික් පාරකුත් දාන්න, ෂෙයා පාරකුත් දාන්න, කමෙන්ට් පාරකුත් දාන්න. ඔන්න ඉතින් අපි ආපහු මැච් එක පටන් ගන්න යන්නේ ගයිස්. ආපහු මැච් එක පටන් ගන්න යන්නේ. අම්මට උඩු තවත් අනර්ඝ විශිෂ්ට පහරක්. ඒ අනුව ගයිස් ඉතින් ඔන්න ඉතින් අපිට ආපහු යන්න වුණා. තුමිරගෙන් තවත් විශිෂ්ට ෂොට් එකක් හමුණා. අපිට ආපහු යන්න වෙනවා ගයිස් බෝලේ හොයන්න. දුක තමා ගයිස්. නැවතත් ඉතින් අපි බෝලේ හොයන්න යනවා. හරි ඉතින් ගයිස් ඔන්න ඉතින් අපි බෝලේ හොයාගෙන ආවා. ඉතින් මේ ඉන්නේ ආපහු මූම තමා ගැහුවේ. බෝල් තුනයි ලකුණු 12යි නේ. ආ අයියෝ. දිනුක මං කියන්නේ උඹ උට ගුඩ් ලෙන්ත් එකේ දාපන්. හරි ඉතින් ගයිස් ඔන්න ඉතින් අපි අද සෙල්ලම දාන්න තමයි යන්නේ. බයි ඈ. බායිලු. අපි ආපහු මැච් එකේදී සෙට් වෙන්න. අපි ආපහු මැච් එකේ සෙට් වෙන්න යාළුවනේ. විශේෂ දැනුම් දීමක්. අපේ දිනුගාගේ චැනල් එකක් තියෙනවා. ඒක පහළ කමෙන්ට් එකේ පහළෙහා තියෙන කමෙන්ට් එකේ මම ලින්ක් එක දාන්නම්. ඔයාලා ඉතින් ඒගොල්ලෝ එයාගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා තියාගන්න. සුපිරි වීඩියෝ ටිකක් එනවා. සුපිරි වීඩියෝ ටිකක් එනවා ඈ. සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා තියාගන්න එයාගේ. අම්මට උඩු ගැම්මට ගේට්ටුවට මෙල්ල කරා. අඩෝ ඒක ඇදුන. ඒ ෂොට් එක ගන්න එපා බං. ඇයි බං? ඒක ගන්න එපා. ඇයි බං? මම තමා අද ලකුණු ප්‍රමාණය දැක්විලා තියෙන්නේ බෝල හතරයි ලකුණු 12යි. අම්මට උඩු ආශුබලය තවත් හය පහරක් දර්ශනීය එක්ස්ට්‍රා කවර් සහ මිඩ් ඔෆ් අතරින් තවත් දර්ශනීය හතරේ පහරක් තුමිර අනුහස්ගෙන්. ගායිස් ඉතින් අපි නැවතත් යන්නේ තුමිර විශිෂ්ට ෂොට් එකක් හමුවේ බෝල හොයන්න. බෝල හතරයි ලකුණු 18යි. බෝල හතරයි ලකුණු 18යි ගායිස්. අද නම් ඉතින් මැච් එකක් තමයි මට හිතෙන්නේ. හරි මොකක් හරි අපි බලමු ගායිස්. බෝල හොයන්න යන් ගායිස්. යන් යන් යන්. යන් ගායිස් බෝල හොයන්න යන්. ඔයාලට පේන ඇති බෝල හොයනවා හම්බෙලා. මේ තියෙන. කවි බ්‍රෝ. මේ මෙයාගේ චැනල් එක තමයි. බලන්න. යා. කවුද යකෝ බෝලෙන් ගැහුවේ? අද ඉතින් ෆුල් ආතල් එකක් තමයි යාළුවනේ. ඔය තුමිර තුමිර ඔහොම බෝල නැති කරන්න එපා බං. හරි ඉතින් දැන් ලකුණු කීයද තුමිර? 18යි. 18යි. බෝල කීයද? පහයි. හතරයි. බෝල පහයි. පහයි. බෝල පහ ලකුණු 18යි. බලමු. මට එච්චර ගහන්න. එහෙම කියලා සැලෙන්න එපා මිතුර. කොහොමද එකපාරට හය හතරක් විතර ඇදුණා. ඒ වුණාට නෑ. එහෙම නම් දාන්න දෙන්නේ නෑ. එහෙම නම් දාන්න දෙන්නේ නෑ කොල්ලෝ. ඒ වුණාට කියන්න බෑ දිනුකට අර කුසල් මෙන්ඩිස් ආවේශ වුණා. දාන්න නෑ නේ බං. ආ ශුභ දාන්න දාන්න. මට තියෙනවා තව හය එකක් ගහන්න. තව හය එකක් තියෙනවලු ගයිස් ගහන්න අපි බලමු මෙයාගේ හය එක. අම්බෝ වයිට් බෝලයක්. වයිට් ඒ. Extra ball. අපි මෙහෙමයි ගයිස් වයිට් වලට. වයිඩ් වලට අපි ලකුණු ගන්න එක්ස්ට්‍රා බෝලයක් විතරයි ගයිස් අපි ගන්නෙ. ඈ නෑ 1 1. හරි ගයිස් ඉතින් හරි ඔන්න තවත් වයිඩ් බෝලයක්. ඒකට එක්ස්ට්‍රා බෝල් දෙක වෙන්න ඕන. ඔව්. ඒකට එක්ස්ට්‍රා බෝල් දෙකක් තියෙනවා තව. ඒ කියන්නේ තව බෝල් දෙකක් තියෙනවා. මෙයා ඒ කියන්නේ වයිඩ් එකට එක්ස්ට්‍රා බෝලයක් හම්බ වෙනවා. දැන් මෙයා පස්වෙනි බෝලෙට වයිඩ් එක මට උඩු දුව ඒ දුව ඒ දුවන්න දුවන්න. ඒ කඩන්න කඩන්න දිනග. ඔය ඇටේ දිහා. ඌ බොරුවට ගැහුවා බං. ආ හරි හරි. තව එක බෝලයක් තියෙනවා. ඔව්. එක්ස්ට්‍රා බෝලය. බලමු අපි. ලකුණු 19 ගයිස්. ආ 19යි නේ. අම්බෝ නූලෙන් නූලේ ඔව් ඈ මයිකල් ජැක්සන් එන්න එපා. නූලෙන් ඈ මිස් උනේ. නූලෙන් නූලෙන්. ගේමක් නැද්ද? ගේමක්ම නෑ නේ බං. තවත් එක්ස්ට්‍රා බෝල් දෙකක්. ඒ ඇයි බං තවත් එක්ස්ට්‍රා බෝල් දෙකක් තියෙනවා. මයිකල් ජැක්සන් එනවා. මයිකල් ජැක්සන් එන්න බෑ. හොඳේ දැන්. අප්පට හුළු. ඒකට හතරක් වගේ තමා දෙන්නේ. එහෙනම් බැලුවොත් ගයිස් ලකුණු 25යි නේ. තව බෝලයක් ඉතුරු. ගයිස් ඉතින් අපේ තුමිලගේ හතරේ පහරක් අපි හොයන්න යනවා දැන් මේ. මට හිතෙන්නේ මෙන්න මේ හරියටද කොහෙද මං වැටුනේ. බලන්න මෙහෙට. හරි හරි ගැම්මට. කොතනද ආවේ? තව මිනිත්තු බං. ඉතින් මමයි මෙයයි තමයි අන්තිමට තේරලා ඉන්නේ එන්න. එකයි. එකයි. අපි මේ පාර විනර් තමයි අපි කවීෂ් බෝ. චැනල් එකේ අයිතිකාරයා. ආයි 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 ආයි. දාන්න විතර බෝලේ. අම්මට. සුපිරි බෝලයක් ඇත්තටම කිව්වොත්. මේ මෙයා හැමදාම ටිප්මයි දෙන්නේ. ඊ දන්නේ නැති ඉතින් පොඩ පොඩ දාන්න. අඩේ. ඇවිල්ලා ඉවරයි බං. අඩෝලක්. පා හුල්ලස් එකට හයක්. පත්තනේ. ආවද? ලකුණු හය ගයිස්. ලකුණු හය. බෝල් තුන. අයියෝ කවීෂ බ්‍රෝ. බෝල හතරයි ලකුණු හය. අම්මට. ඔන්න ඕක තමයි කියන්නේ මල්ලි හැම එකටම ඉස්සරහට පයින්න එපා කියලා. පා වැහි පොදයි ගයිස්. හතරයි. හයයිද? වැහි පොදයි ගයිස්. ලකුණු 13 ගහන්න ඕනේ ගයිස්. වැහි පොදයි. ලකුණු 13ක් ගහන්න තියෙන ගයිස් ඉතින්. ඔයාලා පේනවද දන්නේ නැහැ වැහි පොදයි ගයිස්. දැන් තියෙන්නේ ගයිස් වැඩ තුන් වෙනවා. අපේ හැම වීඩියෝ එකටම මෙහෙම වුණොත් නම් ඉවරයි. ඕන් අපේ කවිෂ බ්‍රෝ දානවා. ඒක ඩෙඩ් බෝල් එකක් ගයිස්. බාන්න කවිෂ දැම්මොත් ඩෙඩ්. ඕන් අපේ කවිෂ මල්ලි බෝල දාන්න හදන්නේ. හයයි. හයයි බා. ඩෙඩ්ද? ඩෙඩ් අයියේ. අපේ කවිෂ බ්‍රෝ ඩෙඩ්මයි දාන්නේ. නෑ ඒක ඩෙඩ් නෑ. ඒක හයක් නෑ ඒක එක හයයි ගයිස් ඕනේ. ආ එක හයයි ඕනේ. නෑ නේ ලකුණු 14ක් ගහන්න ඕනේ. 10 6 යමු යමු බෝල. මේ පැත්ත. බෝල හොයන්න. කොහෙටද ආවේ? කවිෂ බ්‍රෝ නම් යනවන්න අරේ. බෝලේ ලිඳ ගාව. තියෙන තියෙන. තව එක හයයි තව එක ලකුණයි ඕනේ ගයිස්. මැච් එක ඩ්‍රෝ වෙලා තියෙන්නේ. මැච් එක ඩ්‍රෝලු. ගයිස් ඒක මේ පොල් අත්තන් නැත්නම් ඒක ලොකු හයක්. තව ලකුණක් ඕනේ නේ බා. දැන් කවිෂ. තව බෝල තුනක්. කවිෂ පොල් අත්ත තිබ්බ නැත්නම් ඒක ලොකු හයක්. බෝලේ හොයන්න තමයි යන්නේ. ඒ ඒ නේ ඒ ඒ බෝලේ ගන්න කියලා දිනකම ඒ කිව්වේ. බෝලේ ගන්නේ මට මගේ අතින් වීඩියෝ එක වැරදුනා. අම්මා නම් මොකෙක් හරි පැටියෙක් දිව්වා. මොකද්ද? ඔන්න අර එළුව තරම පැටියෙක් දාලා. වෙන චූටි. මෙන්න ඉතින් එන එන ගෙදර මේක පාළු ගෙදර පාළු කියන්නේ. ආ දැක්කනේ ඉතින් තුමිර මං කිව්වා සල්ලි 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 දීලා තුමිරව ගෙන්නන්නේ. මොනවද මං කිව්වේ? කවිෂ පරාජය දෙනවද? බාර ගන්නවද? නෑ නෑ තාම බාර ගන්න නෑ. එක ලකුණයි ඕනේ කරන්නේ. හරි තා එක ලකුණක් වුණාට කොහොමද බෝල් තුනම පැන්නුවා. නෑ බෝල දෙක පැන්නුවා. බෝල තුන. ආ තුනනේ. බෝල හොයාගෙන යනවා ගෙදරට. ඒ කියන්නේ අපි ක්‍රිකට් ගහන තැනට. මෙන්න තුමිර බ්‍රෝ මට ලකුණු 30 ගාණක් ගහුවා. කෝ කෝ කැමරාව දිහා බලන්න මල්ලි. ගන්න. බෑ. කොබි කවිෂ මලයා. ඔන්න. අයින් වෙන්න. හරි හරි බා. පා. ඒ වයිට් බෝලයක් ගහයි. ඒ වයිට් නේද උඹ? දන්නේ නෑ බං. මං බලලා නෙමෙයි ඇත්තට කිව්වොත් හිටියේ. වයිට් නැති කියන්නේ මෙතන කෙට්නේ. කොතනද? පෙන්නන්න මේ වීඩියෝ එකට පෙන්නන්න කොතනද කෙට්නේ කියලා. ආ එහෙනම් වයිට් මල්. අපි කවිෂ බෝ වයිට් එකක් දැම්මා. අඩෝ ෆුල් ටොස් එක. බලන්න කීප හිටියනම් ඒක කඩන සයිස් එකේ එකක් ඉස්සරහට පෙන්න. තව බෝල් දෙකයි. හරි පරාජය බාර ගන්නවා කවිෂ. ඒකත් ලකුණු හයක්. හරි දැන් පෙරදෙන දෙන්න. යන් යන් බෝල් හොයන්න යන් බෝල් හොයන්න. ඉතින් වහිනවා ඉක්මනට ඉක්මනට යන් අපි. වහිනවා ගයිස් හොඳටම. වීඩියෝ එක තව ටිකකින් ගන්න ගන්නවා වැස්සට පස්සේ. ඔව් බෝල් දින ඉක්මනට එන්න ඉක්මනට යන්න. දුව දුව. මොන ගයිස් ඉතින් අපි ගෙදර බයිස් දෙක ගන්න බයිස් දෙක. තව ගේමක් නැතුව ගහනවා ගයිස් මැච් එක. අරේ ඒ වුණාට වැඩක් නෑ අප්පා. වැඩක් නෑ වැඩක් නෑ. ඈ ඉතින් අපි වැස්ස පෑවුවම තව මැච් එකක් ගහනවා. වැස්ස පාවෙනකන් මම යනවා. වැස්ස පෑවුවට පස්සේ ආපහු එනවා ඈ. වැස්ස පෑවුවට පස්සේ එනවා. දැන් තියෙන්නේ පරදිත දෙන්නගේ මැච් එක. ඒ කියන්නේ දැන් මමයි දිනුකයි පෙරදුනේ. මෙයා එක. එතකොට දැන් ආපහු දැන් මෙහෙමයි. ආපහු දැන් ආපහු අපි දෙන්නෙන් දිනන එක්කෙනා මෙයාත් එක්ක ගහන්න ඉන්නවා. තුමිරත් එක්ක ගහන්න ඉන්නවා. දැන් මගේ දිනුකගේ මැච් එක තමයි දැන් යන්නේ. දැන් අයියම් බහින්න අපෝ ආපහු වහිනවා. ඒ ඇස්සේ බස් එකත් එනවා ගයිස්. බස් එක බස් එක. බස් එක බස් එක ඔන්න යනවා අපේ ගයිස් අපේ බස් එක. දියන් දියන්. චූටි බස් එකක් ගයිස්. ඉතින් ඒ ඉතින් දැන් ආ ටොස් එක දාමු ටොස් එක දාමු. වහිනවද? නෑ නේ. ඉතින් ගයිස් කවිෂ දින්නා ටොස් එක. දැන් එයා බැට් කරන්න යන්නේ. අර එයා පෙරදුනා ගයිස්. ඌ වැඩක් නෑ පලයන්. ඕ ගයිස් ආයේ ගයිස් වැස්ස වැඩි කරනවා. ආ දැන් ආයේ පෑවුවා ගයිස්. මොන රෙද්දක් දන්නේ. දැන් ඔන්න ගයිස් මෙයා බැට් කරනවා. වයිට් බෝල් එකක් ගයිස්. මේ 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 මූට හරි ගයිස් හරියට බෝලයක් දාගන්න බෑ. පිස්සෙක් ගයිස් ඌඩා. Guys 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 guys. මං මේ පැත්තෙන් ඉඳන් දාන්න. ඔන්න ඉතින් දිනුකගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මම පහළින් ලින්ක් එක දාලා තියන්නම් කමෙන්ට් එක පළවෙනි කමෙන්ට් එකේ. අනර්ඝ පාරක්. ලකුණු හතරක්. හතරයි. ගෙවන්නේ නැද්ද කවිෂ? ගෙවන්නේ. වයිට් බෝලයක් ගයිස්. තව බෝලයක් තියෙනවා එහෙම. තාම එක බෝලයක් වත් නෑ ඉතින්. එක බෝලයක්. ඉතින් ඇයි වයිට් දෙයක් දැන් මැස්ස බෝල් දෙකයි. ආ. තවත් වයිට්. තවත් වයිට් බෝලයක් ගයිස්. දිනුක මොකද? කේස් එක? ලෙන්ත් එකට දාමු. ඔය ඒ ගන්න ටක් ගාලා. කවිෂ දුවනවා ගායිස්. දිනුකට බෝලේ හොයාගන්න බැරුව ඉන්නේ. තව එකක් දුවන්න. තව එකක් දුවන්න. මූ දුවනවා ගායිස්, මැරතන් දුවනවා වගේ. අඩු ගායිස් මෝඩ වැඩක් කරගත්තා. ලකුණු 8යි. හතර මේ අවුට් කණුවට ගැහුවා හතර යන එක. ඕ තවත් පහරක්. බෝල 3-2යි ගායිස්. බෝල් දැන් ලකුණු 4යි. ඕ නියමයි නියමයි. මේ එනවා මෙහි විකට් එකක් නෑ. සුපිරිය කවිෂයා. ලකුණු 9 බෝල් මේ. ගායිස් වැස්ස පෑව්වා. දිනු කෑම බෝල දානවා ගායිස්. ඕ කඩන්න. ආහා ඊයා ගායිස් ඌට ගහන්න බැරුණා විකට් එකට. පිස්සු ගායිස් ඌට දා. තව එකක් දුව. Out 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 out. නෑ නෑ ඒක අවුට් නෑ ගායිස්. ඔව් ගායිස් මූත් මෙයා වෙලාවකට හොර කරනවා. ලකුණු 12 බෝල 4යි. කවිසර ගේමක් නෑලු ගායිස්. ආ හයක් ගියේ නෑ. හයද? හයයි. සුපිරියක් කවිස්. 18යි. ඒක හතරක් කියන්න. ගේමක්ම නෑ. දැන් ඔන්න ගන්න ගායිස් ඔවුන් දෙන්න රණ්ඩුවක් වෙනවා. ඉතින් බවුන්ඩරි නම් හතරයි. නෑ හතරයි. ආ එහෙනම් හයයි. හරි හරි ඔන්න ආයේ මැච් එක. ඔන්න ගායිස් අපි ආයේ මැච් එක ගහන්න යන්නේ. බෝල පහයි දිනුකගේ. බෝල පහයි ගායිස්. ඕ ගායිස් අවුවන්න. මාරු ගායිස්. ඕ වයිඩ් බෝලයක්. තාම කවිසට එක බෝලයක් ඉතිරි. නෑ නෑ ඒ එක්ස්ට්‍රා බෝල් දෙකක් වැටෙන්න ඕනේ. එක බෝලයක් ඇතුළත් වෙන්න. දැන් බෝල දෙක. බැට් එක හරි ගයිස්. චාර්ජ් එක හරි තියෙන බැට් එක ගයිස්. අර වීඩියෝ එක අද පුළුවන් නම් දාන්නම්. අපි අද පුළුවන් වුණා අර හොඳ වීඩියෝ එකක් දාන්නම් ගයිස්. හරි ගහන්න දාන්න දාන්න. තව මෙයාට බෝල් දෙකක් තියෙනවා ගයිස් කවිසට. අර මේ එක්ස්ට්‍රා බෝල් දෙකක් තියෙනවා. ඕ ඕ අවුට් වුණා. ඉතින් තව බෝල්. නෑ නෑ අවුට් නම් අවුට්. නෑ නෑ වන් ඕවර් මැච් එක ඒවා නෑ. ආ හරි හරි. ඉවරයි ගයිස්. දැන් ගයිස්. ඒක ලකුණක්වත් ඕනේ. ඇයි ඒ? ඉතින් ලකුණු නෑ විශ්ව. ඒ මං මේ තියෙන වීඩියෝ කරන්න. 20යි ගහන්න තියෙන්නේ ගයිස්. 20යි ගහන්න 20ක් ගහන්න තියෙනවා. මේකෙන් දින්න එක්කෙනා තමයි දෙවැනියා. නෑ ආපහු තුන්වෙනිට මැච් එක. යා වයිට් බෝලයක්. මෙයා වයිට් බෝලයක් දැම්මා. මේ මේ මැච් එක නවත්තමු බං. ඇයි වීඩියෝ බෑක් එක කරනවා. කමක් නෑ. තවත් වයිට් බෝලයක්. එතකොට මෙයාට තව බෝල හතක් තියෙනවා. දිනුවට තව බෝල හතක් තියෙනවා ගයිස්. අම්මෝ! එන්න එන්න දුවන්න දුවන්න දුවන්න. ආ කවිෂ ඩෝක් කරනවා දිනුකට. දිනුක හයක් ගහන්නකෝ. තව බෝල හයක් මිතිරි. අම්මෝ ෂිට්. පරාදේ පාර. දිනුකට ගහන්න බැරි වෙන දිනුකට බෝල පහට ලකුණු 20ක් ගහන්න පුළුවන් වෙන කියලා බලමු ගයිස්. ආ ආ මට ෆාස්ට් ඈ. අර ඒවටත් ගහන්න නෑනේ දිනුක. ඌ ඌ. බෝල දෙකයි නේ තව ඉතුරු. ඔව්. නෑ නෑ බෝල් නෑ, බෝල් තුනයි ඉතිරි. ආ ලකුණු 0යි දිනුකගේ. තව බෝලයයි. කවිෂ තමයි ගායිස් ආයේ මාත් එක්ක ගහන්න එන මැච් එක. ඊයා කවිෂ බෝක්කුවක් අතෑරියා. අයියෝ ඒ ගහන්න වෙනවා දිනුකට. මැච් එක දිනුවා. මේ ඉන්න වැඩ මැච් එකේ. මැච් එක දිනුවා. ඊසි. හරිද? ඔන්න ගයිස් ඉතින් ඔන්න අපි දැන් ටොස් එක දාන්න යන්නේ. ඕක පැත්තකින් හිටියපන්. ආ එන්න. I am batting first. බලන්න මං හැම එකම මෙයා වුණා. මාත් එක්ක ටොස් දාන්න එන්න එපා යාළුවනේ. මේ තියෙන අපේ කවිෂ් එක පරණ හද්ද පරණ ලෙදර් එක. එයාට එයාගේ ක්ලබ් එකෙන් තමා මේක හම්බෙලා තියෙන්නේ. ආ ඔයාගේ ලදරම. ඒ වුණාට මේක කැච් අල්ලන්න සුපිරි. මේ බං එනවා. තව පොඩ්ඩෙන් කකුලේ. වීඩියෝ එක පටන් ගන්න හදන්නේ. හරි. මැච් එක. කවිෂ බ්‍රෝස් නැවතත් හයක් ගහනවා. ඒක නැවතත් වත්තට පැමිණෙනවා. ඇත. ලකුණු හයයි. ඒක තනි උඩ බෝලේ. හතරයි බං. යමන් බෝලේ. අපිට අන්තිම කොටස ගන්න බැරි වුණා. කොහොම හරි ඉතින් අන්තිම මැච් එකේ මං තමයි දිනුම ගත්තේ. ගත්තා නේ දිනුම්. තුමිල. ඈ මං තමයි දිනුම් උනේ. ඊට පස්සේ ඉතින් අන්තිමට බෝලේ නැති වුණා අපිට. ඔව්, බෝලෙත් නැති වුණා. දුක තමා. මෙච්චර වෙලා හෙන වෙලාවක් හෙව්වා අපි. හෙව්වා. ඒ අපිට අන්තිම කොටස ගන්න බැරි වුණා යාළුවනේ මැච් එකේ. ඉතින් දැන් අපි දැන් වීඩියෝ එක එන්ඩ් කරන්න තමයි යන්නේ. Bye guys. Bye guys. බයි.